අයිබෝවන් අද අපි මේ විග්‍රහයෙන් කතා කරන්න යන්නේ personal development planning. අපි කෙටියෙන් කියනවා PDP කියලා. අන්න ඒ කියන්නේ. ඇතරම් මේක කෙනෙක්ගේ වෘත්තීය ජීවිතයේ වගේම පෞද්ගලික ජීවිතයත් ක්‍රමානුකූලව දියුණු කරගන්න පාවිච්චි කරන්න පුළුවන් හරිම වැදගත් framework එකක්. බලන්න මේ කියමන. මේකෙන් කියවෙන්නේ personal development කියන්නේ පිටතින් පේන ජයග්‍රහණ ගැනීම නෙවෙයි කියන එකයි. ඒක ඇත්තටම තමන් ගැනම හොයලා බලන, තමන්වම තේරුම් අරගෙන, තමන්වම වඩා හොඳ තැනකට ගෙනියන අභ්‍යන්තරික ගමනක්. ඉතින් අපි හැමෝම දන්න දෙයක් තමයි අපි ජීවත් වෙන්නේ ඇත්තකම හිතා ගන්නවත් බැරි වේගයකින් වෙනස් වෙන ලෝකයක කියන එක. තාක්ෂණීය රැකියා, අපෙන් බලාපොරොත්තු වෙන ස්කිල්ස් මේ හැම දෙයක්ම දවසින් දවස අලුත් වෙනවා. එතකොට ප්‍රශ්නේ තමයි මේ තරඟකාරී ලෝකේ අපි කොහොමද යල්පැන නොගිහින් අදාළ කෙනෙක් විදිහට ඉන්නේ? නිකම්ම රැඳිලා ඉන්නව වෙනුවට කොහොමද අපි ඉදිරියම ඉන්නේ? ඔන්න ඕක තමයි අපි මේ විග්‍රහයෙන් හොයන්න යන පිළිතුර. හරි. එහෙනම් අපි මුලින්ම බලමු ඇයි අපේ දියුණුව අපේ growth එක සැලසුම් කරන එක මෙච්චරටම වැදගත් වෙන්නේ කියලා. මතක තියාගන්න. මේක නිකම්ම කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. අද කාලේ පැවැත්මට අත්‍යවශ්‍යම දෙයක්. මේක තමයි තිත්ත ඇත්ත. අපි ඉන්න ඉන්ඩස්ට්‍රි එක වේගෙන් දුවනවා. අපි මේ වේගෙට දුවන්න අපේ දැනුමයි කුසලතාවයනුයි දියුණු කරගත්තේ නැත්නම් අපිව ඔබ්සලීට් වෙනවා. ඒ කියන්නේ අපිව අදාළ නැති කෙනෙක් බවට පත්වෙන එක වළක්වන්න කාටවත් බෑ. එහෙනම් මේ අභියෝගයට මොකක්ද විසඳුම? අන්න එතනට තමයි personal development planning එහෙම නැත්නම් PDP චින ව්‍යුහගත විසඳුම එන්නේ. PDP එක හරියට අතරමං වෙච්ච නැවකට හම්බ වෙන මාලිමාවක් වගේ අපිට යන්න ඕන දිශාව පෙන්නනවා. හරිම සරලව කිව්වොත් PDP එකක් කියන්නේ තමන්ගේ ජයග්‍රහණ, ඉගෙනගත්ත දේවල් සහ තමන්ව දියුණු කරගන්න හදාගත්ත සැලසුම් සතහන් කරලා තියෙන ලේඛනයක්. ඒක හරියට තමන්ගේ දියුණුවේ road map එක වගේ. PDP එකක ප්‍රධාන කොටස් දෙකක් තියෙනවා. එකක් තමයි reflecting. ඒ කියන්නේ අතීතය දිහා බලලා මොනවද හරියට කෙරුණේ මොනවද වැරදුනේ කියලා විශ්ලේෂණය කරන එක. අනික තමයි planning. ඒ කියන්නේ අනාගතය දිහා බලලා මොනවද මට ළඟා කරගන්න ඕන, ඒකට මොනවද කරන්න ඕන කියලා සැලසුම් කරන එක. ඉතින් මේ personal development ගමනට පැහැදිලි අධියර පහක් තියෙනවා. මුලින්ම තමන්ව තීරුම් ගන්න ඕනේ. ඊට පස්සේ තමන්ට යන්න ඕන තැන, ඒ කියන්නේ අනාගතය ගැන තීරණය කරන්න ඕනේ. ඊළඟට දැන් ඉන්න තැනයි යන්න ඕන තැනයි අතර තියෙන ગેප් එක හොයා ගන්න ඕනේ. ඊට පස්සේ ඒ ગેප් එක පුරවන්න ඉගෙන ගන්න ඕනේ. අන්තිමට තමන්ගේ ප්‍රගතිය නිරන්තරයෙන් මැන බලන්න ඕනේ. අපි දැන් කතා කරමු මේ ගමනේ පළවෙනිම සහ වැදගත්ම පියවර ගැන. ඒ තමයි self awareness. ඇත්තටම ඕනම දියුණුවක් අත්විවරම තමයි මේ ස්වයං අවබෝධය. self awareness කියන්නේ Taman දිහා කිසිම පක්ෂග්‍රාහී බවකින් තොරව වෛශිකව බලන්න දින හැකියාවට. ඒ කියන්නේ Tamanගේ ශක්තියින් මොනවද, දුර්වලතා මොනවද කියලා පැහැදිලිව හරියටම දැකීමේ හැකියාව. යමක් හරියට ඉගෙන ගන්න නම් අත්දැකීමක් විඳින එක විතරක් මදි. අපි ඒ අත්දැකීම ගැන ආපහු හිතන්න ඕන. ඒ කියන්නේ reflective practice වල නිරත වෙන්න ඕන. ඒකෙන් තමයි නිකම්ම අත්දැකීමක් වටිනා පාඩමක් බවට පත්වෙන්නේ. රිෆ්ලෙක්ටිව් ප්‍රැක්ටිස් වලින් අපි උත්සාහ කරන්නේ සර්ෆේස් ලර්නින් වලින්, ඒ කියන්නේ නිකම්ම දේවල් කටපාඩම් කරන මට්ටමින් මිදලා ඩීප් ලර්නින් කියන මට්ටමට එන්න. ඩීප් ලර්නින් කියන්නේ සංකල්පවල ගැඹුරු අර්ථය තේරුම් අරගෙන දේවල් අතර තියෙන සම්බන්ධය හඳුනා ගන්න එක. හරි. එහෙනම් මේ self awareness එක ඇති කරගන්න, ඒ කියන්නේ ස්වයං විශ්ලේෂණයක් කරන්න පාවිච්චි කරන්න පුළුවන් හරිම ප්‍රායෝගික සහ බලවත් tool එකක් ගැන දැන් බලමු. ඒ තමයි SWOT analysis. SWOT analysis කියන්නේ තමන්ගේ අභ්‍යන්තර සාධක, ඒ කියන්නේ strengths, ශක්තියන් සහ weaknesses, දුර්වලතාව වගේම බාහිර සාධක, ඒ කියන්නේ අවස්ථා සහ threats තර්ජන හඳුනා ගන්න පාවිච්චි කරන framework එකක්. මුලින්ම S ඒ කියන්නේ strengths. මෙතනදී අපි බලන්නේ අපිට තියෙන වාසි, අපි දක්ෂ දේවල් මොනවද කියලා. උදාහරණයක් විදිහට software developer කෙනෙක් නම් එයාගේ strength එකක් වෙන්න පුළුවන් Python වගේ programming language එකක් ගැන තියෙන ගැඹුරු දැනුම. ඊළඟට W ඒ කියන්නේ weaknesses. මේව දිහා බලන්න ඕන අඩුපාඩු විදිහට නෙවෙයි, දියුණු කරගන්න පුරුවන් තැන් විදිහට. අර කලින් කිව්ව developer ගේම weakness එකක් වෙන්න පුළුවන් client කෙනෙක්ට presentation එකක් කරනකොට public speaking skills මදි වීම. then ඒ කියන්නේ opportunities. මෙතනදී අපි බලන්නේ අපිට ප්‍රයෝජනෙට ගන්න පුළුවන් බාහිර දේවල් ගැන. උදාහරණයක් විදියට අර ඩෙවලොපර් වැඩ කරන කම්පැනි එකෙන් public speaking workshop එකක් නොමිලේ දෙනවා නම් ඒක අර weakness එක මගහරව ගන්න හොඳ opportunity එකක්. අවසාන වශයෙන් T
ඒ කියන්නේ threats. මේ කියන්නේ අපේ දියුණුවට බාධා වෙන්න පුළුවන් බාහිර සාධක. උදාහරණයක් විදියට ශාස්ත්‍රයෙන් එන අලුත් AI ටෙක්නොලොජි එකක් නිසා තමන්ගේ රැකියාවට බලපෑමක් වෙන්න පුළුවන් කියන එක threat එකක්. ඒ වගේම තමන්ගේම weakness එකක් නිසා හොඳ opportunity එකක් මගහැරෙන්න තියෙන ඉඩකඩත් threat එකක් තමයි. හරි. SWOT analysis එකකින් Taman ගැන පැහැදිලි චිත්‍රයක් මවා ගත්තට පස්සේ දැන් වැඩේට බහින්න ඕන. සැලසුම් ක්‍රියාවට නංවන්න. ඉලක්ක තියාගන්න ඕන. ඒකට අපි පාවිච්චි කරනවා SMART framework එක. SMART කියන වචනේ හැම අකුරකින්ම ඉලක්කයක තියෙන්න ඕන ගුණාංගයක් ගැන කියවෙනවා. S specific. ඒ කියන්නේ ඉලක්කෙට නිශ්චිත වෙන්න ඕන. M measurable. මනින්න පුළුවන් වෙන්න ඕන. A achievable. ළඟා වෙන්න පුළුවන් දෙයක් වෙන්න ඕන. R result based. ප්‍රතිඵලයක් මත පදනම් වෙන්න ඕන. සහ T time specific. ඒ කියන්නේ නිශ්චිත කාලයක් ඇතුළත කරන්න ඕන. ස්ටීවන් ආර් කෝවිගේ මේ කියමන හරිම බලවත්. මේකෙන් කියන්නේ ඉලක්කයක් හදාගන්න කලින් ඒක සම්පූර්ණ කළාම ලැබෙන අවසාන ප්‍රතිඵලය මොකක්ද කියලා පැහැදිලිවම හිතේ මවා ගන්න කියන එකයි. එතකොට ඒ ගමන යන්න ලේසි. ඉතින් මේ හැම දෙයකින්ම පැහැදිලි වෙන වැදගත්ම දේ තමයි personal development planning කියන්නේ එකපාරක් කරලා ඉවර කරන දෙයක් නෙවෙයි. ඒක අඛණ්ඩ චක්‍රයක්. ඉලක්කයක් චිනනවා, SWOT analysis කරනවා, plan එකක් හදනවා, ඒක ක්‍රියාත්මක කරනවා, ප්‍රතිඵල මනිනවා. ඊට පස්සේ ආයමත් මුලින්දම පටන් ගන්නවා. එහෙනම් අපි මේ විග්‍රහය අවසන් කරමු මේ ප්‍රශ්නයත් එක්ක මේ ඉගෙනගත්ත දේවල් එක්ක Tamanගේම personal development plan එකේ තියන්න පුළුවන් පළවෙනිම පොඩිම පියවර මොකක්ද? ඒ ගැන හිතන එකම හොඳ ආරම්භයක්.